හායි ගයිස් කොහමද අද අපි ඉස්සෝ කරි එකක් හදනවා. ඉතින් මට හිතුණා vlog එකක් විදියට ගේන්න ඕනි කියලා. එහෙනම් බලමු කොහමද හදන්නේ කියලා. මැටි භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් දානවා. ඒක රත් වෙද්දී ලුණු සුදු ලුණු කරපිංචා රම්ප දාලා ඒක ටිකක් බෙදෙද්දි මිරිස් කුඩු දානවා. ඊට පස්සේ ඒක ටෙම්පරාදු වෙද්දී ඉස්සෝ ටික මේ විදියට දා ගන්නවා. ඉස්සු ටික ටිකක් කලර් එක චේන්ජ් වෙනකන් පොඩ්ඩක් බෙදෙන්න දෙන්න ඕන. ඊට පස්සේ දීකිරි දා ගන්නවා. ඉස්සෝ කියන්නේ උෂ්ණ කෑමක් නෙදී ඒකේ උෂ්ණ ගතිය යන්න මුරුංග කොළ දා ගන්නවා. මේ වෙලාවෙදී මිටි කිරිත් දාලා තින්නේ. කොළ ටික කළු පැට එන්නේ නැති වෙන්න කවලම් කරලා ඊට පස්සේ ලිපෙන් බා ගන්න ඕන කරි එක. මේ තියෙන හදාගත්ත ඉස්සෝ කරි එක වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් subscribe කරන්න මතක ඇතුව. එහෙනම් අපව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.